එදිනෙදා ජීවිතයේ අපි පුරුදු වෙලා ඉන්න දේවල් සහ අපිට සිදු කරන්න වෙන සමහර දේවල් නිසා අපේ සෞඛ්‍යයට අහිතකර බලපෑම් ඇති වෙනවා. නමුත් මේ ගැන අපි දන්නේ නැහැ. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ එදිනෙදා ජීවිතයේ අපේ පුරුදු නිසා ශරීරයට සිදුවෙන හානි කිහිපයක් ගැනයි. කිවිසුම් යාම වළක්වා ගැනීම. කිවිසුම් යන විට කටවසා ගැනීම හෝ නාසය වසා ගැනීම මගින් කිවිසුම් යාම නවත්වා ගන්න පුළුවන්. නමුත් මේ විදියට කිවිසුම් යාම වළක්වා ගැනීම ඉතාමත් අහිතකර දෙයක්. කිවිසුම් යන විට නාසය හෝ කටවසා ගැනීම මගින් නන්තක් කපාල පීඩනය සැලකිය යුතු තරම් ඉහළ යනවා. මේ නිසා මොළයට ගමන් කරන රුධිර ප්‍රවාහය කඩාකප්පල් වෙනවා. එවිට රුධිර නාල සහ ස්නායු පටක සම්පීඩනයට ලක් වෙනවා. මේ නිසා හිස රදය, රුධිර නාල වලට හානි සිදුවීම වගේම ශ්‍රවණාබාධ පවා ඇති වෙන්න පුළුවන්. මේ නිසා කිසිවිටකත් කිවිසුම් යන විටේ වළක්වා ගැනීමට උත්සාහ නොකළ යුතුයි. සුවඳ විලවුන් භාවිතා කිරීම. වර්තමානයේ සුවඳ විලවුන් නිෂ්පාදනය කිරීමට කෘත්‍රිම ද්‍රව්‍ය භාවිතා කරනවා. ඒකට හේතුව වෙන්නේ ස්වභාවික සුවඳ තෙල් වලට වඩා කෘත්‍රිම රසායනික ද්‍රව්‍ය ඉතාමත් ලාභදායී වීමයි. සුවඳ විලවුන් නිෂ්පාදනය කිරීමට භාවිතා කරන කෘත්‍රිම ද්‍රව්‍ය නිසා ඔක්කාරය, කරකැවිල්ල සහ නිදිබර ගතිය ඇති වෙනවා. මීට අමතරව ඇස් දැවිල්ල, උගුරේ අපහසුතාව වගේම ආසාත්මිකතාත් ඇති වෙනවා. කෙසේ වෙතත් සුවඳ විලවුන් භාවිතා කරන්න අවශ්‍යම නම් ඒ සඳහා සුවඳ විලවුන් වෙනුවට වෙනත් ස්වභාවික තෙල් වර්ගයක් භාවිතා කිරීම සුදුසුයි. එසේත් නැමැතිනම් සුවඳ විලවුන් භාවිතා කරන විට හොඳින් වාතාශ්‍රය ලැබෙන කාමරයක් තුළදී භාවිතා කිරීම සුදුසු වෙනවා. හෑන්ඩ් ඩ්‍රයර් එක භාවිතා කිරීම. කඩදාසි තුවාවලට වඩා හෑන්ඩ් ඩ්‍රයර් එකක් භාවිතා කිරීම පරිසර හිතකාමී වෙනවා. නමුත් අධ්‍යයන වලින් හෙළි වී ඇති ආකාරයට පොදු ස්ථානවල ඇති අත්පීඩන යන්ත්‍ර භාවිතා කිරීම මගින් රෝගකාරක විෂ බීජ සහ බොහෝමයක් බැක්ටීරියා ආත්මක තැන්පත් වෙන්න පුළුවන්. මීට අමතරව නාන කාමරවල ඇති හෑන්ඩ් ඩ්‍රයර්ස් භාවිතා කරන විට මලපාවල අඩංගු වන විෂ බීජ ආදී අත්වල තැන්පත් වෙන්න පුළුවන්. කෙසේ වෙතත් මේ නිසා පොදු ස්ථානවල ඇති හෑන්ඩ් ඩ්‍රයර්ස් භාවිතා නොකර ඉන්න එක තමයි හොඳ. නින්දට පෙර ජංගම දුරකථන භාවිතා කිරීම. බොහෝමයක් තරුණ තරුණියන්ට රාත්‍රී නින්දේ ගැටලු ඇති කරන්න ස්මාර්ට් ජංගම දුරකථනය හේතු වෙනවා. මධ්‍යම රාත්‍රියේ පසුවනතුරු ස්මාර්ට් ජංගම දුරකථනය භාවිතා කිරීම නිසා නිදා ගැනීමට ඇති කාලය අඩු වී ප්‍රමාද වී නින්දට යාමට සිදු වෙනවා. කෙසේ වෙතත් නින්දට පෙර ජංගම දුරකථනය භාවිතා කිරීම නිසා ජංගම දුරකථනයෙන් නිකුත් වන නිල් ආලෝකය මගින් නින්ද සහ අවදි වීම නියාමනය කරන මෙලටොනින් හෝමෝනය නිෂ්පාදනය වීම අඩු වෙනවා. අඩු මෙලටොනින් මට්ටම නිසා මානසික අවපීඩනය, පිළිකා, තරබාරුකම, හෘද රෝග සහ ප්‍රතිශක්තිකරණය දුර්වල වීම සිදු වෙනවා. මේ නිසා නින්දට පෙර ජංගම දුරකථන භාවිතයෙන් වැළකී සිටිය යුතුයි. ආහාරගත් විගස දත් මැදීම. ආහාරගත් විගස දත් මැදීම දන්ත සෞඛ්‍යයට අහිතකර වෙනවා. ආහාර ගැනීමෙන් පසු අමවශ්‍ය මිනිත්තු 30 කාලයක්වත් ගත වූ පසුව දත් මදින්න කියලා තමයි දන්ත වෛද්‍යවරු නිර්දේශ කරන්නේ. හැකිනම් ආහාර ගැනීමෙන් පසු පැයක්වත් දත් මැදීමෙන් තොරව සිටිය යුතුයි. විශේෂයෙන් ආහාරවල අඩංගු වන ආම්ලික ද්‍රව්‍ය නිසා දතේ එනමලයට මෙන්ම දන්තිනයට බලපෑම් ඇති වෙනවා. දත් මැදීමේදී දත් බුරුසුවේ චලනය නිසා ආහාරවල අඩංගු වන අම්ල දන්තිනය වෙත සමීප වෙනවා. මේ නිසා දන්ත සංවේදීතාවයේ ඇතිවන අතර එනමලයට හානි සිදු වෙනවා. ප්ලාස්ටික් බහලුම් වල ආහාර ගබඩා කිරීම. වර්තමානයේ ආහාර ඇසුරුම් කිරීමට වගේම නිවසේ ආහාර ගබඩා කර ගැනීමට ප්ලාස්ටික් පෙට්ටි, බෝතල් සහ ප්ලාස්ටික් බඳුන් උපකාරී වෙනවා. නම්‍යශීලී බව පවත්වා ගැනීම සඳහා තැලේට් සහ බිස්පෙනෝල් වැනි කෘත්‍රිම රසායනික ද්‍රව්‍ය ප්ලාස්ටික් වල අන්තර්ගත වෙනවා. ප්ලාස්ටික් බහලුම් වල දිගු කාලයක් තිස්සේ ආහාර ගබඩා කරන විට ප්ලාස්ටික් වල අන්තර්ගත වන රසායනික ද්‍රව්‍ය ආහාර වලට කාන්දු වෙනවා. ඉන්පසුව මේ රසායනික ද්‍රව්‍ය ශරීරයේ අන්තරාසර්ග පද්ධතියට උරා ගැනීම සිදු වෙනවා. ඉතින් මේ නිසා වීදුරු, මල නොබැදෙන වාණය හෝ පිඟන් මැටි වලින් සැකසූ බඳුන් වල ආහාර ගබඩා කිරීම සුදුසු වෙනවා. තද ජීන්ස් ඇඳීම. ශරීරයට ගොඩක් තද වූ ජීන්ස් ඇඳීම විලාසිතාවක් වුණත් නිතරම තද ජීන්ස් ඇඳීම නිසා සමසා ස්නායු අන්ත තද වී පීඩාවට පත් වෙනවා. මේක ස්නායු පද්ධතියේ ගැටලු ඇතිවීමට හේතු වෙනවා. ඒ වගේම මේ නිසා ශරීරයට අපහසුතාවයක් ඇතිවන අතර පාදවලට වාතය ගලා යාම අඩු වී පාද කැසීම සහ හිරිවැටීම සිදු වෙනවා. මේ නිසා නිතරම තද ජීන්ස් ඇඳීමෙන් වළකිනවා නම් ගොඩක් හොඳයි. අදෝවාතය වළක්වා ගැනීම. අදෝවාතය පිටකිරීම අතිශයින්ම සෞඛ්‍ය සම්පන්න සහ සාමාන්‍ය දෙයක්.
සාමාන්‍යයෙන් නිරෝගී පුද්ගලයෙක් දිනකට 14 වතාවත් 23 වතාවත් අතර ප්‍රමාණයක් අදෝවාතයේ පිටකිරීම සිදු වෙනවා. නමුත් අදෝවාතයේ පිට නොකරේ වළක්වාගෙන සිටිනවා නම් එය විශාල සෞඛ්‍යමය ගැටලු රාශියකටම හේතු වෙනවා. මේ නිසා බඩ පුරවා දැමීම, අජීර්ණය, හෘද ස්පන්දන වේගය වැඩිවීම, රුධිර පීඩනය ඉහළ යාම වැනි තත්ත්ව ඇති වෙනවා. මේ නිසා හැකි ඉක්මනින් මේ පිට කළ යුතුයි. කෙසේ වෙතත් බඩ පුරවා දැමීම වැඩි වෙලා කියලා දැනුණොත් සෙමෙන් ආහාර සැපීමට වග බලා ගත යුතුයි. ඒ වගේම බඩ පුරවා දැමීමට හේතු වන ආහාර වලින් වැළකී සිටිය යුතුයි. කෙසේ වෙතත් වැඩිපුර අදෝවාතයේ පිට වෙනවා නම් ආමාශයාන්ත්‍රික ගැටලු සහ පිළිකා නිසාය සිදු වෙන්න පුළුවන්. නියාලේපන ගැල්වීම. නියාලේපන ගැල්වීම නිසා ශරීරයේ හෝමෝන වලට බාධා කරන විෂ ද්‍රව්‍ය ශරීරයට කාන්දු විය හැකි බව ඩියුක් විශ්වවිද්‍යාලයේ විසින් කළ අධ්‍යයනයකදී හෙළි වුණා. නියාලේපන නිෂ්පාදන නාසය ඇසලටගෙන එය ආශ්වාස කිරීම භයානක බව අධ්‍යයන වලින් හෙළි වී තිබෙනවා. නියාලේපනවල ෆෝමැල්ඩිහයිඩ්, ටැලේට් සහ ටොලුවීන් වැනි විෂ ද්‍රව්‍ය අන්තර්ගත වෙනවා. මේවා ශ්වසන ගැටලු, මොළයේ සහ ස්නායු පද්ධතියේ ගැටලු ඇති කරන්න හේතු වෙනවා. මේ විෂ ද්‍රව්‍ය ආශ්වාස කිරීම නිසා හුස්ම ගැනීමේ අපහසුතා සහ කරකැවිල්ල වැනි තත්ත්ව ඇති වෙන්න පුළුවන්. මේ නිසා නියාලේපන මිලදී ගන්න කලින් මේ වගේ අහිතකර රසායනික ද්‍රව්‍ය අඩංගු වෙනවද කියලා බලන්න ඕනේ. කෙසේ වෙතත් හොඳින් වාතාශ්‍රය ලැබෙන එලිමහනක ඉඳන් නියාලේපන ගල්වන ලෙසත් නිර්දේශ කරනවා. මුදල් පසුම්බිය පසුපස සාක්කුවේ දැමීම. බොහෝ විට පිරිමි පුද්ගලයන් මුදල් පසුම්බිය කලිසමේ පසුපස සාක්කුවේ දමා ගැනීම බහුලවම දකින්න ලැබෙනවා. මේ ආකාරයට පසුම්බිය කලිසමේ පසුපස සාක්කුවේ තිබියදීම වාඩිවීම නිසා උකුල් වේදනාව, තුනටිය වේදනාව, පිටමැද වේදනාව සහ උරහිස්වල වේදනාව ඇති වෙන්න පුළුවන්. කලිසමේ පිටපස සාක්කුවේ මුදල් පසුම්බියක් තබාගෙන වාඩිවීම නිසා ශ්‍රෝණීය අස්වාභාවික ඇලවීමක් සිදු වෙනවා. කලිසමේ පසුපස සාක්කුවේ පසුම්බිය තබාගෙන වාඩි වන විට ශරීරය අසමතුලිත වීම නිසා තුනටිය සහ කකුල්වල ස්නායු පීඩාවට පත්වෙනවා. මේ පසුම්බි සයිටිකල් සින්ඩ්‍රෝමය ලෙස හඳුන්වනවා. මුදල් පසුම්බිය මේසය මත තැබීම. ඔබ නිවසින් පිටත්ව ගොස් පැමිණි විට මුදල් පසුම්බිය මුළුතැන්ගේ මේසයක් මත හෝ මුළුතැන්ගේ වෙනත් ස්ථානයක් මත තියෙනවා නම් එය නැවතත් සිදු කරන්න එපා. රෝවන් විශ්වවිද්‍යාලය විසින් කළ අධ්‍යයනයකදී අනාවරණය වුණේ මුදල් පසුම්බි මගින් එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට බැක්ටීරියා සහ වෛරස් ඇතුළු විෂ බීජ රාශියක්ම සංසරණය වන බවයි. අධ්‍යයන වලින් හෙළි වී ඇති ආකාරයට මුදල් පසුම්බියක් වැසිකිලි ආසනයකටත් වඩා බැක්ටීරියා වැඩි ප්‍රමාණයක් රඳවා ගන්නවා. මේ නිසා පිටතට ගොස් නිවසට පැමිණි පසුව කිසිවිටකත් මුදල් පසුම්බිය මුළුතැන්ගේ හෝ ඒ ආශ්‍රිත තැනක තියන්න එපා. විශේෂයෙන් මුදල් පසුම්බිය රැඳෙන විෂ බීජ ආහාර මත තවරේ ශරීරගත වීමේ අවදානම ගොඩක් වැඩි. සෑම විටම ප්‍රතිබැක්ටීරියා සබන් භාවිතා කිරීම. අතසෝදන සෑම විටම ප්‍රතිබැක්ටීරියා සබන් වර්ගයකින් අතසේදීම අහිතකර වෙනවා. ශරීරය ආරක්ෂා කිරීම සඳහා ප්‍රයෝජනවත් වන බැක්ටීරියා රාශියක්ම අපේ සම මත පිට ජීවත් වෙනවා. නිතරම ප්‍රතිබැක්ටීරියා සබන් යොදා දෑත් සෝදන විට අහිතකර බැක්ටීරියා වගේම ප්‍රයෝජනවත් බැක්ටීරියා සියල්ලමත් විනාශ වී යනවා. මේ නිසා හානිකර බැක්ටීරියා වලට අපේ ශරීරයට ඇතුල් වීමේ අවස්ථාව ලැබෙනවා. චර්ම රෝග විශේෂඥයන් නිර්දේශ කරන්නේ සතියකට දෙවරකට වඩා ප්‍රතිබැක්ටීරියා සබන් භාවිතා නොකරන ලෙසයි. ඉතින් ඔයත් මේ දේවල් වලට පුරුදු වෙලා ඉන්නවා නම් අනිවාර්යෙන්ම මේ දේවල් වලින් ඈත් වෙන්න උත්සාහ කරන්න. ඒ ඔබේ ආරක්ෂාවට වගේම ඔබ අවඩ සිටින අයගේ ආරක්ෂාවට හේතු වෙනවා.